ඉතිහාසයේ ලොකුම දත්ත ලීක් එක මේ වෙනකොට වාර්තා වෙලා තියෙනවා. මේක ලෝක ඉතිහාසයේ සිදුවුණ විශාලතම ඩේටා ලීක්ස් වලින් එකක්. ඉතින් ජාත්‍යන්තර මාධ්‍ය සියල්ලම මේ ගැන වාර්තා කරලා තියෙනවා. ඔයාගේ ඇකවුන්ට් එකත් මේකේ තියෙන්න ලොකු ඉඩක් තියෙනවා. මේක පොඩි දෙයක් නෙමෙයි. Apple, Google, Facebook ගිණුම් වල පාස්වර්ඩ්, යූසර්නේම් ඇතුළු තොරතුරු බිලියන 16ක් තමයි මෙහෙම අන්තර්ජාලයට ලීක් වෙලා තියෙන්නේ. හිතලා බලන්න. එක රැයකින් ඔයාගේ Facebook එකේ අමුතු දේවල් ෂෙයා වෙලා, ෆොටෝස් නැති වෙලා, සල්ලිත් නැති වුණා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ පාස්වර්ඩ් එක ඉක්මනට මාරු කරන්න ඕනේ. ඔයාගේ Facebook එකේ, Google එකේ, ඊට පස්සේ Apple ID, ඒ වගේම ඔයාගේ වැදගත් ගිණුම් වල පාස්වර්ඩ් දැම්ම අලුත් ශක්තිමත් ඒවා තමයි ඒවට දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා 2FA authentication එක ඔන් කරගන්න ඕනේ. මේක හරියට ඔයාගේ ගිණුමට දාන අගුල් දෙකක් වගේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයාලා දාගන්න ඕනේ. ඔයාගේ පාස්වර්ඩ් එක නැතුව කාටවත් ලොග් වෙන්න බෑ. Project Zero Alexa is designated classified information and protected under the CB Corporation Agreement. Vital functions. Link established. Beginning transfer.